මම වට මං කියල ට්‍රික් එක තුම මේ අත මෙ ඇගේ තිය මෙහෙම තියන් දෙපා මේ එජ්ජක ඇගේ මෙම හිර කර මෙම හිර කරන්න ඇගේ හරි හිර කරගෙන මේක මෙහෙම කරන්න මෙහෙම එතකොට කැමරාව හෙල්ලෙන්න අනිත් එක තම ඔබ්ජෙක්් එක හරිට මෙම ෆෝකස් කරහම හරිද මෙම මූ කරන්න යන්න එපා ඒ තත්පරේ චුක්ගාල ඇතුළට හිමීට තද කරන්න හරිද ඇහැ තම ෆෝකස් කරන්න ඕන ඔන්න කිව්වා ටෙක්නික් එක මොකක්ද හෙල්ලිලා